අවශ්‍ය ප්‍රමාණයට වැඩිය තියෙනවා. මං හිතන්නේ ඉතාම ළඟයි රෝහලත් එක්ක ඒ ඉඩම් ගැනත් ඔබතුමාගේ අවධානය යොමු කරන්න කියලා ඉල්ලීමක් කරනවා. බොහොමත් ස්තුතියි. Honorable Jagath Manuwardena, you have 11 minutes, sorry. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ රටේ හිටපු සෞඛ්‍ය අමාත්‍යවරයෙක් එන්නත් වෙනුවට වතුර ගෙනල්ලා මේ රටේ මිනිස්සුන්ට විදලා මිනිස්සු මරලා අද චෝදනාවට ලක් වෙලා තියෙනවා උසාවියේ. ඉතින් එවකට හිටපු සෞඛ්‍ය අමාත්‍යවරයාට එරෙහිව විශ්වාස භංගයක් ගෙන ආපු වෙලාවේ ඔහුව බේරගන්න ඒ විශ්වාස භංගයට විරුද්ධ ඡන්දෙ දීලා ඒ ජාවාරම්කාර අමාත්‍යවරයා බේරගත්ත ඒ ගරු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාගේ සුමధుර ධර්මදේශනාවට පසුව මගේ කතාව ආරම්භ කිරීමේදී මට හිතුණා ඒ ධම්මපදයකින්ම මගේ කතාව ආරම්භ කරන්න. නජජ්ජා වසලෝ හෝති නජජ්ජා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. තේරුම හොයලා බලන්න ගරු මන්ත්‍රීතුමනි. ඔබතුමා මේ ධම්මපදය සම්බන්ධයෙන් හොඳ දැනුමක් තියෙනවා කියලා ප්‍රකට කරපු හින්දා මේකේ තේරුමත් පොඩ්ඩක් හොයලා බලන්න. කොහොම වුණත් අද ජනමාධ්‍ය හා සෞඛ්‍ය අමාත්‍යාංශයේ වැය ශීර්ෂ සම්බන්ධ මේ විවාදයේදී බොහෝ අය සෞඛ්‍ය ක්ෂේත්‍රය සම්බන්ධයෙන් අවධානය යොමු කරන නිසා මං කල්පනා කරා මටත් සමීප නිසා විශේෂයෙන් ජනමාධ්‍ය ක්ෂේත්‍රය සම්බන්ධයෙන් වැඩි කාලයක් වැය කරන්න. ඒ වගේම තමයි දෛවෝපගතව මේ අයවැයේ සැලකිය යුතු මුදලක් අනෙකුත් ක්ෂේත්‍ර වලට වෙන් වෙලා තියෙද්දි තාම අඩු වැය ශීර්ෂයක් තමා මාධ්‍ය ක්ෂේත්‍රයට වෙන් වෙලා තියෙන්නේ. ඒක සම්බන්ධයෙනුත් ඒ ඇයි කියන එකත් පැහැදිලි කරන ගමන් මම මගේ තොරතුරු ටික ඉදිරිපත් කරන්නම්. විශේෂයෙන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ලංකාවේ ජනමාධ්‍ය අමාත්‍යාංශයට අයිති ආයතන තියෙනවා 12ක් විතර. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව, රජයේ මුද්‍රණ දෙපාර්තමේන්තුව, තැපැල් දෙපාර්තමේන්තුව, ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව, ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව, ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලය, සීමා සහිත එක්සත් ප්‍රවෘත්තිපත් සමාගම, ශ්‍රී ලංකා පුවත්පත් මණ්ඩලය, ශ්‍රී ලංකා මුද්‍රණ ආයතනය, ශ්‍රී ලංකා පදනම් ආයතනය, තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම් පිළිබඳ කමිෂන් සභාව, ශ්‍රී ලංකා සීමා සහිත ලංකා පුවත් ආයතනය. මේ ආයතන බොහොමයකින් ආයතන ගොඩක් අපි ඇත්තටම හොයලා බැලුවොත් එහෙම පහුගිය කාලේ අතිශය පාඩුවට තමයි දුවලා තියෙන්නේ. ඉතින් මේ අතරින් ආයතන කීපයක් ගැන මට ලැබෙන කාලය තුල මං තොරතුරු ටිකක් ඉදිරිපත් කරා නම් විශේෂයෙන් ජාතික රූපවාහිනිය ලංකාවේ විශේෂයෙන් ප්‍රධාන මාධ්‍ය නාලිකාවල මේ රටේ එක්තරා කාලයක මිනිසුන් අතර ඉතාම ජනප්‍රියත්වයට පත් වෙලා තිබුණු රූපවාහිනී නාලිකාවක්. කාලයක් තිබුණා ටෙලිවිෂන් එකට වැඩ කරන එහෙම නැත්නම් ටෙලි ඩ්‍රාමා කරන ඩිරෙක්ටර් කෙනෙක් තමන්ගේ ටෙලි ඩ්‍රාමා එකක් ජාතික රූපවාහිනියේ විකාශය කරනවා කියන එක තමන්ට ගෞරවයක් කොට සැලකපු. ඒ වගේම තමයි මිනිස්සු හොඳ රසවින්දනයක් සඳහා ඉතා ඉහළ මට්ටමේ නිර්මාණ නරඹන්න ඕනේ නම් තෝරගත්තේ ගොඩක් වෙලාවට ජාතික රූපවාහිනිය. ඔබටත් මතක ඇති. ගොඩක් වෙලාවට ඒ කාලේ ඔය වෙදහාමිනේ වගේ ටෙලි නාට්‍ය, එතකොට දරු බස්නාමානේ මේ වගේ ටෙලි නාට්‍ය අපි නැරඹුවේ මේ නාලිකාව ඔස්සේ. එතකොට තිබුණ අදහසක් මිනිසුන් අතර අපිට ගුණාත්මක නිර්මාණ අරන් එනවා සහ විශේෂයෙන් ළමා වැඩසටහන්. ජපානයෙන් අපේ රටට මේ චැනල් එක ප්‍රදානය කරද්දිම ඒකේ අරමුණ උනේ විශේෂයෙන් අධ්‍යාපනය සඳහා මූලිකත්වය දෙන එක තමයි. 1988 මට මතක හැටියට මේ කම්ප්ලීට් පැකේජ් එකක් විදිහට අපට හම්බ වෙන්නේ. නමුත් එතනින් පස්සේ මේ වෙනකොට ආයතන ඉතාම නරක තැනකට පත් වෙලා තියෙනවා. මේ වෙනකොට මාසෙකට රුපියල් මිලියන සාමාන්‍යයෙන් 4ක 5ක පාඩුවට තමයි මේ ආයතනය දුවන්නේ. පහුගිය කාලය පුරාවටම මහා භාණ්ඩාගාරයෙන් මුදල් යොදවමින් මේ වගේ පඩි නඩි ගෙව්වා, මේවා නඩත්තු කරා. නමුත් තවදුරටත් අපේ රට මේ වෙනකොට තියෙන තත්ත්වෙත් එක්ක ඒවා ඉස්සරහට කරගෙන යන්න අපහසු නිසා අපිට හොයාගන්න සිද්ධ වෙනවා මේ ආයතන තුළ තියෙන සම්පත්ම පාවිච්චි කරලා මේ ආයතන නැවත වතාවක් දෙපයින් හිටවන්න සහ මේවා කොහොමද අපි දියුණු කරන්නේ, එහෙම නැත්නම් මේ ආයතන වලින් ලැබිය යුතු සේවය කොහොමද මිනිසුන්ට ලබා දෙන්නේ සහ මේ ආයතන වහන්නේ නැතුව සහ මිනිස්සුන්ට අයිති දේපළ මිනිස්සුන්ට යම් සේවයක් සපයපු ආයතන ඒවා පවත්වාගෙන යන්නේ කොහොමද කියලා කල්පනා කරන්න. මේ හැබැයි අපි දන්නවා දැන් මේ ආයතන අපට ලැබෙද්දි මේ තත්ත්වෙන් තිබුණාට මේවා සාර්ථකව තිබුණු යුගවලදී මේ රටේ ආණ්ඩු කරපු උදවිය මේ ආයතන වලට මොනවද කරේ කියලා. දැන් පහුගිය අවුරුදු කීපය ගත්තත් පහුගිය අවුරුදු 3ක විතර කාලය පුරාවට මේ විශේෂයෙන් ජාතික රූපවාහිනිය වගේ ආයතන රජයේ වැඩ නිකන් කරලා තියෙන, ආණ්ඩුවේ වැඩ නිකන් කරලා තියෙන. 2021. රුපියල් මිලියන 122ක වැඩ කරලා දීලා තියෙනවා ආණ්ඩුවට ආයතනය විසින්. ඒ වගේම තමයි 2022 රුපියල් මිලියන 144ක්, 2023 154ක්. මේ ආදි වශයෙන් මේවට මේ ගෙවීම් කරලා නෑ. මේවා නිකන් ආණ්ඩුවට කරලා දීපු වැඩ. ආයතනයක් එහෙම අරන් යන්න බෑ. මේකත් රජයේ ආයතනයක් තමයි. නමුත් මේකෙත් සේවකයෝ ඉන්නවා. පඩි නඩි ගෙවන්න ඕන, ආයතනය නඩත්තු කරන්න ඕන, විදුලි බිල් ගෙවන්න ඕන නේද? මේ ආදි වශයෙන් මේකට වියදම් ප්‍රමාණයක් තියෙනවා. ඒක නිසා අපිට හැකි වෙලා තියෙනවා 2024 අවුරුද්ද වෙද්දී මේ ආණ්ඩුව වෙනුවෙන් මේකේ වැය කරන සමහරවිට ටයිම් බෙල්ට් වෙන්න පුළුවන් කොහොම හරි මේ වැය කරන මේ කරන වැඩ වල වටිනාකම මිලියන 52කට බස්සන්න. 2023 154යි 2024 වෙද්දී මිලියන 52කට මේ ගෙනත් තියෙනවා. තවදුරටත් මේක අඩු කරගන්න තමයි අපි උත්සාහ කරන්න ඕන. එහෙම නැති වුණොත් එහෙම මේ ආයතන ඉස්සරහට අරන් යන්න බෑ. ඒක නිසා රජයේ කුමන ආයතනයක් වෙන්න පුළුවන් විශේෂ අවස්ථාවකදී හැර ගෙවීම් කළ යුතු වෙනවා මේ ආයතන ඉස්සරහට කරගෙන යන්න නම්. ඒ වගේම තමයි ඔබ දන්නවා 2011 වර්ෂයේ වර්ල්ඩ් කප් එක ලංකාව දිනද්දී මේක ටෙලිකාස්ට් කරේ ජාතික රූපවාහිනිය 2011. එතකොට මේකට චැනල් එක වියදම් කරලා තියෙන්නේ රුපියල් මිලියන 143යි. නමුත් රුපියල් මිලියන 550ක ආදායමක් මේ නාලිකාව ජාතික රූපවාහිනිය එවකට උපයනවා. මේ ක්‍රිකට් මැච් එක ටෙලිකාස්ට් කරන එකේ. නමුත් 2011න් පස්සේ එවකට ආණ්ඩු කරපු නේද කට්ටිය ඒ ජනාධිපති පුත්තු චැනල් පටන් ගත්තා. මොකද වර්ල්ඩ් කප් එකෙන් ආදායම් හොයනවා දැක්ක චැනල් එක. ඊට පස්සේ ඒගොල්ලෝ පටන් ගත්ත ස්පෝර්ට්ස් චැනල් එකක්. චැනල් එකක් පටන්ගෙන 2012 2015 කාලය සඳහා ක්‍රිකට් ටෙලිකාස්ට් කිරීමේ අයිතිය පවර ගන්නවා ඒගොල්ලෝ. මේක ඉතාම අවම මිලකට ඒගොල්ලෝ ගන්නෙ. මට මතක හරි හැටියට ගාන මං පස්සේ කියන්නම් හරියටම කොහොමද ඉතාම අවම මිලකට මිලදී ගන්නවා. නමුත් මේක තක්සේරු වටිනාකම. ඒ කියන්නේ ඒ බ්‍රෝඩ්කාස්ටිං වලට හරිනම් ගෙවන්න ඕන මිල මේ අවුරුදු තුනට. ඒ අදාළ මිල ගෙවන්නේ නැතුව. මේ ජාතික රූපවාහිනියට යම් විදියක ආදායමක් උපයවපු මේ වගේ ක්‍රීඩා වැඩසටහන් වගේ දේවල් ගලවලා තමන්ගේ පෞද්ගලික නාලිකාවට අරන් යනවා ඒ කාලේ හිටපු රාජපක්ෂ පුත්තු ගරු නියෝජ්‍ය කතානායකතුමනි. අරන් ගිහලා ඒ විතරක් නෙවෙයි. ජාතික රූපවාහිනිය සතුව තිබුණු ෆුටේජස් ඒ කාලේ ඉඳන් මේකේ ආකයිව් කරලා තිබුණු ෆුටේජස් කිසිම වගකීමකින් තොරව මේවා අරන් යනවා මේ චැනල් එකට. අරන් ගිහලා අවසානයේ මේ චැනල් එක වහපු දවසේ ඒකේ තිබුණු OB bus එක චැසියක් විතරක් ගෙනත් දාලා එනවා ජාතික රූපවාහිනිය. ඒ විදිහට තමයි මේ ආයතන බංකොලොත් කරේ. ඒ බංකොලොත් භාවයේ ණය අද මේ රටේ ජනතාවට ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. ට්‍රෙෂරි එකට ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. ඒක නිසා තවදුරටත් ජනතාවගේ මුදල් වැය කරලා මේ ආයතන නඩත්තු කරන එකේ තේරුමක් නෑ. ඒක නිසා මේ ආයතන තුලින්ම තමයි මේක දියුණු කරන්න පුළුවන් ක්‍රමවේද අපිට හොයාගන්න සිද්ධ වෙලා තියෙන්නේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ වගේම තමයි අපි කියන්න ඕන මේ ආයතනවල සේවක මණ්ඩල මේවා ඒ කාලේ අපිට මතකයි ජනමාධ්‍ය කටයුතු අමාත්‍යවරයා අර මං කලින් කතා කරපු සෞඛ්‍ය ඇමති ජනමාධ්‍ය කටයුතු ඇමති වෙලත් හිටියා. ඒ වගේ කාලවල තමන්ගේ නේද සමීපතමෙන් ගෙනල්ලා මේ ආයතන පුරවනවා. ඒකේ අදාළ කාර්ය මණ්ඩලයට වඩා කාර්ය මණ්ඩලයක් ඉන්නවා. නමුත් ඒ අදාළ ස්කිල් ලේබර් එක නෑ. අදාළ විෂයන්ට අදාළ වූ පුහුණු දැනුම නෑ. අදටත් ඒ වගේ මේ වගේ පුරවපු කාර්ය මණ්ඩල වල ප්‍රශ්නයක් තිබිලා අවසානයේ මේ වගේ කාර්ය මණ්ඩල අඩු කරමින් ගියා. දැන් යම් මට්ටමකට ගෙනත් තියෙනවා. නමුත් ඒ ආයතන තුල ඔවුන්ට අදාළ කාර්යභාරය කරගන්න අද මේ වෙනකොට ඒ ආයතන වල මුදල් නැතුව ගිහින් තියෙනවා. ජාතික රූපවාහිනියේ ඉන්නවා මට මතක හැටියට නිෂ්පාදකවරු 94 දෙනෙක්. අවුරුදු තුනකේ එක ප්‍රෝග්‍රෑම් එකක්වත් කරපු නැති ප්‍රොඩියුසර්ස්ලා ඉන්න මේ චැනල් වල. මේක ඛේදවාචකයක්. මිනිස්සු ඉන්නවා, වැඩ කරන්න කැමැත්තෙමුත් ඉන්නවා. සමහරට මේක ආඩම්බරෙන් කියන මිනිස්සුත් ඉන්නවා. අවුරුදු තුනකින් මං ප්‍රෝග්‍රෑම් එකක් කළා නෑ කියලා. නමුත් මෙහෙම කාර්ය මණ්ඩලත් එක්ක තමයි මේ ආයතන අපි නඩත්තු කරගෙන ඉස්සරහට යන්නේ. ඒ වගේම තමයි ඒ කාලේ ඔය අපි දන්නවා ටෙලිවිෂන් එකේ ටෙලිඩ්‍රාමා වගේ දේවල් ජනප්‍රිය වෙලා තිබුණ කාලේ මිනිස්සු ටෙලිවිෂන් එකට කිට්ටු වෙන්නේ මේ ටෙලිඩ්‍රාමා එකක් යන වෙලාවට. ඒ වෙලාව තමයි චැනල් එක ආදායම් උපයන්නේ. නමුත් අද මේ නිෂ්පාදකයින්ට නියමිත මිල ගෙවා ගන්න බැරි වෙලා තියෙනවා. ජාතික රූපවාහිනිය විතරක් නෙමෙයි ITN එකෙත් ඔය තත්ත්වය ඕකම තමයි. Honorable Jagath Manuwaraner, you have 2 more minutes. ඔව්, ITN එකෙත් තත්ත්වය ඕකම තමයි. ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ITN එකෙත් මිලියන් ගණන් මේ චැනල් එකට ඉතාම හොඳ නිර්මාණ කරලා දීපු නිෂ්පාදකවරුන්ට ඔවුන්ගේ ඒ බිල ගෙවා ගන්න බැරුව ඉන්නවා. ඒකට හේතුව තමයි ඒ කාලේ හිටපු සමහර ජනාධිපතිලා තමන්ගේ මැතිවරණ ප්‍රචාරණ කටයුතු වලට මේ ආයතන පාවිච්චි කරලා ඒවට මිලියන් ගණන් පොළු තියලා. අවසානයේ චැනල් එක බංකොලොත් වෙනවා. මේ චැනල් එකේ ආදායම් උපයලා දෙන නිර්මාණකරුවන්ට අදාළ මිල ගෙවා ගන්න බැරුව යනවා. අපි දන්නවා විශේෂයෙන් ITN වගේ චැනල් එකක රෑ හතහමාර නවයහමාර තමයි පීක් ටයිම් එක. මේ ටයිම් එකේ චැනල් එකට හම්බ වෙන ටීවී කමර්ෂල්ස් වලින් තමයි මුළු චැනල් එකම දුවන්නේ. මුළු දවසේම මේ වියදම හොයාගන්නේ මේ පීක් ටයිම් එකේ.. එතකොට මේ පීක් ටයිම් එකේ මේ අදාළ කොන්ටෙන්ට් එක නිර්මාණය කරන්නේ කවුද? ටෙලිවිෂන් ටෙලි ඩ්‍රාමා නිෂ්පාදකවරු, ඩිරෙක්ටර්ස්ලා, නළු නිළියෝ, කාර්මික ශිල්පීන් මේ ආදි වශයෙන්. ඔවුන්ට අදාළ මිල ලැබෙන්නේ නෑ. සමහර නිෂ්පාදකවරු නිෂ්පාදනය කරන එක නැවැත්තුවා. මේ අදාළ මිල ගෙවා ගන්න බැරුව. හේතුව මොකද්ද? මේ චැනල් බංකොලොත් කරා. මේ වගේ තිබුණු සම්පත් අවභාවිතා කරා හිටපු දේශපාලඥයින්. ඒ වගේම තමයි ඒ නිෂ්පාදකයින් මිල ගෙවා ගන්න බැරුව අවසානයේ චැනල් අසරණ වුණා. විශේෂයෙන් රාජ්‍ය නාලිකා. ඒක නිසා මේවා සම්බන්ධයෙන් නැවත හිතන්න බලන්න අපිට කාලයක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මේ වගේ අදාළ කාර්ය මණ්ඩල වලට අදාළ පුහුණුව ලබා දෙමින් මේ අදාළ තාක්ෂණය නැවත ගේන්න ඕන. විශේෂයෙන් මට මතකයි ජාතික රූපවාහිනිය 1998 විතර අප්ග්‍රේඩ් එකක් කරලා තියෙනවා. එතනින් එහාට කිසිම දෙයක් වෙලා නෑ. පරණ කැමරා පරණ ස්ටුඩියෝස් වලින් තාමත් දුවන්නේ. එහෙම බෑ. ඒක නිසා ඒකට අදාළ ඒ නව දැනුම ගේන්න, ඒ අප්ග්‍රේඩ් එක කරන්න අවශ්‍ය ඒ සහාය ලබා දෙන ජපාන වගේ රටවල් සූදානමින් ඉන්නවා. ඒවත් එක්ක එකතු වෙලා මේ ආයතන දියුණු කරන්න අපේ බලාපොරොත්තුවක් Honorable Jagath Manuwwarna, your time is up. අවසන් කරනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒත් එක්කම අපි අමතක කරන්න නරකයි මේ රටේ මාධ්‍ය සංස්කෘතිය, එහෙම නැත්නම් මේ රටේ මාධ්‍ය විශේෂයෙන් ජනමාධ්‍යවේදීන්ගේ ඒ වෘත්තීය භාවය නගා සිටවන්නත් අපි යම් මැදිහත් වීමක් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒක නිසාම තමයි අපි ජාතික මාධ්‍ය ප්‍රතිපත්තියක් මේ රටට හඳුන්වලා දෙන්න උත්සාහ කරනවා ඉදිරි වසර කීපය ඇතුළත. ඒකෙන් පස්සේ තමයි අපට හිතන්න වෙන්නේ මේ මාධ්‍ය ආයතන ගැන. එතනින් පස්සේ අපට පුළුවන් මේ වැය ශීර්ෂයක් වෙන් කරගෙන මේ ආයතන දියුණු කරන්න. ඒ වගේම තමයි මේ රටේ මාධ්‍ය ආචාර ධර්ම, මීඩියා එතික්ස්, ඒ වගේම තමයි මාධ්‍ය උපමාන වගේ දේවල් සම්බන්ධයෙන් දක්වන සැලකිල්ල. මේක මම කියන්නේ නෑ හැම නාලිකාවක්ම හැම මාධ්‍යවේදියෙක්ම කියලා. සමහර තැන්වල මේවට දක්වන සැලකිල්ල නොඅඩු වීම නිසා ගොඩක් වෙලාවට මිනිස්සු අපහසුතාවයට පත් වෙනවා. ඒක නිසා මේවා සම්බන්ධයෙන් උත් අපි හිතලා බලලා ඉහළ වෘත්තීමය නිපුණතා සහිත මාධ්‍ය වෘත්තයක් බිහි කිරීම සඳහා ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුකූල රාජ්‍ය අනුග්‍රහය සහිත ජනමාධ්‍ය උසස් අධ්‍යාපන ආයතනයක් ශ්‍රී ලංකා වරලත් මාධ්‍ය වෘත්තිකයින්ගේ ආයතනය Chartered Institute of Media Professionals of Sri Lanka කියලා අපි ඇති කරන්න උත්සාහ කරනවා. ඒ වගේම තමයි මේ රටේ යහපත් මාධ්‍ය සංස්කෘතියකින් මිනිස්සුන්ට ලැබෙන්න ඕන ඒ ප්‍රතිඵල ලබා දෙන්න කළ හැකි සියලු දේවල් අපි රජයක් විදිහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි ඒ සඳහා අපි රජය වෙන්න පුළුවන්, පෞද්ගලික වෙන්න පුළුවන් සියලු මාධ්‍ය ආයතන වලට අපට ඒ සඳහා අදාළ සහයෝගය ලබා දෙන්න කියලා ආරාධනා කරමින් මම නිහඬ බොහොම ස්තුතියි ගරු නියෝජ්‍ය කතානායකතුමනි. Honorable Gayantha Karunatilaka, you have 15 minutes. Thank you. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ ආණ්ඩුව.